මේ දෙන්නේ 43 වෙනි ගාන. 43 වෙනි ගාන මෙතන භූගත කරලා තියෙන නිසා මේ රතු පාටින් දාන්නේ මම විභවයන්. හොඳේ. භූගත කරාම මෙතන බිඳුවයි. මෙතන අනුපාත කීයද පුතේ? 20ට 60 කියලා කියන්නේ 1ට 3යිනේ. එහෙනම් මෙතන දෙන විභව අන්තරය කීයද? මෙතන දෙන විභව අන්තරය මේ කොළ පාටින් දාලා තියෙන විභව අන්තරය. විභව අන්තරය මේකේ 1ට 3යි නම් 1 ධන 3න් එකක් නම් 12න් කොච්චරක් කැඩෙනවද? 4ක් කැඩෙනවා. එහෙනම් පුතේ මේ අතර විභව අන්තරය 4යි. එහෙනම් මෙන්න මෙතන විභවය 4යි වෝල්ට්, මෙතන 12යි ගානට 8ක වෙනසක් එනවා. දැන් එතකොට මෙන්න මෙතනත් බිඳුවයි. දැන් වෝල්ට් මීටරේ සෙට් කරන්නේ කොහොමද? වෝල්ට් මීටරේ සෙට් කරන්නේ මෙන්න මෙහෙම. වෝල්ට් මීටරේ මේ පැත්ත ඍණ මේ පැත්ත ධන. දැන් වෝල්ට් මීටරේ ආරම්භයේදී මෙහෙම සෙට් කරපු ගමන් ධන එකකින් ඍණ එක අඩු වෙලා තමයි වෝල්ට් මීටරේ කියවන්නේ. ඒ කියන්නේ බිඳුව ඍණ 4. ඒ කියන්නේ ඍණ sorry මෙන්න මෙතන මේ අනුපාතය බෙදලා ගත්තාම පොඩි වැරද්දක් වුණා. මෙතන 12 4ෙන් බෙදුවම 3යිනේ. මම 12 3ෙන් බෙදලා තියෙනවා. එතකොට පුතේ මෙන්න මෙතන විභවය 3යි වෝල්ට්. මෙතන 12යි ගානට දැන් ගැලපෙනවා. 9ක් තියෙනවනේ එතකොට. එතකොට 12 ඍණ මේ 12 මේ බිඳුව ඍණ 3. ඒ කියන්නේ පුතේ මේ වෝල්ට් මීටරේ ආරම්භයේදී පෙන්වන්නේ ඍණ 3යි වෝල්ට්. එතකොට මේකේ ප්‍රස්ථාරය ඇඳලා බැලුවොත් එහෙම R එක වෝල්ට් මීටර පාඨාංකේ වැඩේ පටන් ගන්න ඕන ඍණ 3ෙන්. R සමානයි බිඳුවේදී ඍණ 3ෙන් පටන් ගන්න ඕන. පුතේ ඍණ 3ෙන් පටන් ගන්න ප්‍රස්ථාර තියෙන්නේ 2යි. 1යි 5යි විතරයි. වෙන කවුරුත් ඍණ 3ෙන් පටන් ගන්නේ නැහැ. දැන් 1යි 5යි ගත්තට පස්සේ ඒ දෙන්නගේ වෙනස තියෙන්නේ කොහෙද? වෝල්ට් මීටර පාඨාංකයේ බිඳුව වෙන්නේ පළවෙනි එක්කෙනාගේදී 25ේදී. පස්වෙනි එක්කෙනාගේදී 50. එහෙනම් අපි බලමු වෝල්ට් මීටර පාඨාංකයේ බිඳුව වෙන්නේ කොහෙදීද කියලා. දැන් පොඩ්ඩක් බලන්න. මේක 3යි වෝල්ට් නම් මේක බිඳුවයි නම් මේ වෝල්ට් මීටර පාඨාංකයේ බිඳුව වෙන්නේ මෙයා සම්බන්ධ කරන්න ඕන පුතේ. මෙයා සම්බන්ධ කරන්න ඕන වෝල්ට් මීටර පාඨාංකය හරියටම මෙන්න මෙතන 3යි වෝල්ට් වෙන තැනට. මේ මුළු විභවාන්තරය 100යි මුළු ප්‍රතිරෝධය 100යි නම් මෙතන බිඳුවයි නම් මෙතන 3යි නම් මෙතන 12ක් එනකොට මේ අතර විභවාන්තරය 9ක් ඇවිල්ලා මේ අතර විභවාන්තරය 3ක් එන්න නම් පුතේ මෙන්න මේ කෑල්ලේ ප්‍රතිරෝධය කීයක් වෙන්න ඕනේද? මෙන්න මේ කෑල්ලේ ප්‍රතිරෝධය කීයක් වෙන්න ඕනේද? මෙතනට 3ක් එන්න නම් මෙතන ප්‍රතිරෝධයත් කීයක් වෙන්න ඕනේද? දැන් මෙතන පුතේ 80න් 20ක් ආවමනේ 3ක් ආවේ. හරි. මේක මේ නිකන් අංක ගණිතය. 80න් 20කට නම් 3ක් ආවේ. මෙතන ප්‍රතිරෝධය දැන් 100යි. මෙතන 20 ධන 60 කියලා කිව්වම 80ක් එනවනේ. ඒ 80න් 20ක ප්‍රතිරෝධයකට තමයි 3ක් ආවේ. දැන් 100ක ප්‍රතිරෝධයකට කීයක් එනවද? කීයද? එහෙනම් මෙන්න මෙතන 25යි ඕම් ප්‍රතිරෝධයකට ගිය ගමන් මෙතන විභවයක් 3යි මෙතන විභවයක් 3යි වෝල්ට් මීටර පාඨාංකයේ යුග්ගල බිඳුව වෙනවා. එහෙනම් වෝල්ට් මීටර පාඨාංකයේ බිඳුව වෙන්නේ කාගේදීද? 25ේදී. 25ේදී බිඳුව වෙන උත්තර දෙන්නේ 1 විතරයි.